ඉන්දියාවේ දැවැන්ත භූචලනයක් සිදු වුවහොත් එය කොළඹ නගරයට බලපෑමට ඉඩ ප්‍රස්තාව වැඩි බව භූගෝල විද්‍යාව පිළිබඳ ජ්‍යෙෂ්ඨ මහාචාර්ය අතුල සේනාරත්න මහතා උපුටා දක්වමින් අරුණ පුවත්පත වාර්තා කර තිබේ. ඉන්දියාවේ හිමාචල් උත්තර කන්ද යන ප්‍රාන්තවල එළඹෙන සතියේ රික්ටර් පරිමාණ 8ක පමණ විශාල භූචලනයක් සිදුවිය හැකි බවට ඉන්දියාවේ භූචලන විමර්ශන ආයතනය අනතුරු වඟවා තිබේ. රික්ටර් පරිමාණ 8ක භූචලනයක් ඉන්දියාවේ සිදු වුවහොත් එය අනිවාර්යයෙන්ම කොළඹට බලපාන බවත් මීට වසර දෙකකට පමණ පෙරදී ඉන්දියාවේ හිමාචල් ප්‍රදේශයට පහළින් පිහිටි නගරයක රික්ටර් පරිමාණ 5ක පමණ භූචලනයක් සිදු වූ බවත් එහිදී කොළඹ නගරයේ ගොඩනැගිලි සෙලවීමකට ලක් වූ බවත් මහාචාර්යවරයා පවසයි. මෙලෙස විශාල භූමිකම්පාවක් සිදු වුවහොත් ඉන්දියාවේ වසර 100ක් 150ක් පමණ පැරණි ගොඩනැගිලි වලට යම් බලපෑමක් එල්ල වීමේ අවදානම.